වැටුප් විෂමතාවය ඇතුළු ඉල්ලීම් කිහිපයක් මුල් කර ගනිමින් ගුරු විදුහල්පති වෘත්තීය සමිති අද විරෝධතාවයක් ආරම්භ කළා. එහි පළමු අදියර අද ක්‍රියාත්මක කෙරුණේ මහනුවර නගරයේදී. විරෝධතාකරුවන් මහනුවර දුම්රිය ස්ථානයේ අසලින් සිය විරෝධතාවය ආරම්භ කළා. අධිකරණ නියෝග නොතක විරෝධතාකරුවන් පාකමනින් මහනුවර ජෝජේද සිල්වා උද්‍යානය දක්වා පැමිණ සිය විරෝධය පළ කළේ මෙලෙසින්. අධ්‍යාපනයට වෙන් කරපල්ලා වගේම කුරුසාවිදුවල්පති සේවාවල කියන උසස්සීම ඇතුළු අනෙකුත් ගැටලු විසඳපල්ලා කියන එක තමයි අපේ බලකිරීම ඕගොල්ලන්ට අධ්‍යාපනයේ වගකීමක් ඇති වුණාට මෙරට ගුරු විදුවල්පති වෘත්ති සමිති සන්ධානයේ අපිට දරුවන්ගේ අධ්‍යාපනය ගැන වරපතල වගකීමක් තිබෙනවා ගොරුවඩ ජනතාව රවට්ටන්න එපා අපි පෑදීගම ගුරු විදුවල් සන්ධානයට දෙමව්පියෝ ගුරුවරු රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.